ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ඔයා මුලින්ම ඉගෙන ගන්න කෙටි වාක්‍ය රටා නේද? හැබැයි ඉංග්‍රීසි කතා කරද්දි ටිකක් දිග වාක්‍ය රටත් අපි කතා කරනවා. මේ වීඩියෝ එකෙන් එහෙම වාක්‍ය රටා 25ක් සාකච්ඡා කරනවා. ඒ විතරක් නෙමෙයි හැම වාක්‍ය රටාවකටම අදාළ වීඩියෝ ක්ලිප්ස් කිහිපයක් මම ඇතුළත් කරලා තියෙනවා. ඔයාට එතකොට ඒ වාක්‍ය රටාවත් එක්කම අර වීඩියෝ ක්ලිප් එක බැලුවාම ඔයාගේ මයින්ඩ් එකට මේ වාක්‍ය 25 එකතු කරගන්න ලොකු උදව්වක් වෙයි. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකන් එකතු වෙන්න. ඉවර වෙලා මට කමෙන්ට් එකක් දාන්න. ඔයාට මේ වාක්‍ය 25ම මතක තියාගන්න පුළුවන් වුණාද කියලා වීඩියෝ ක්ලිප්ස් එක බලද්දී. Number 1. Where can I pick up my baggage? Baggage එකක් කියලා කියන්නේ ටිකක් විශාල බෑග් එකක්. හිතන්නකෝ ඔයා එයාපෝට් එකට ගිහිල්ලා වගේ බෑග්ස් ටික දානවා කොහේ හරි. ඊට පස්සේ ඔයාට අහන්න පුළුවන් මට කොහෙන්ද මේ බෑග් ටික ආයි කලෙක්ට් කරගන්න පුළුවන්. Where can I pick up my baggage? There's something wrong here. It's not my bag. හිතන්නකෝ බෑග් ටික මාරු වෙලා එනවා. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් මෙතන මොකක් හරි අවුලක් තියෙනවා. මෙතන මොකක් හරි වැරැද්දක් තියෙනවා. There's something wrong here. It's not my bag. ඒක මගේ බෑග් එක නෙමෙයි. She sat down at the base of a tree. Base of a tree කියලා කියන්නේ ගසක මුල. අපි ගස්වල පාමුල මුල වාඩි වෙනවනේ. ඉතින් ඒකට ඉංග්‍රීසි වලින් කියන වචනේවා දැනගෙන හිටියද? ගහේ පාමුලට ඉංග්‍රීසි වලින් කියන්නේ base of the tree කියලා. ඇය ගසක පාමුල ඉඳගත්තා. She sat down at the base of a tree. I can imagine you with a beard. She finally said. ඔයා කවදා හරි රොනාල්ඩෝව දැකලා තියෙනවද beard? එහෙම නැත්නම් රැවුලක් එක්ක. ඉතින් එහෙම කතාවක් තමයි මෙහෙතන කියන්නේ. I can't imagine. මට හිතා ගන්නවත් බෑ ඔයා රැවුල වවලා ඉන්නකොට කොහොම ඇතිද කියලා. She finally said. කෙල්ලේ කොල්ලෙට්ට කියන දෙබසක් තමයි මෙතන තියෙන්නේ. සිංහලෙන් ඕන තරම් මෙහෙම කියනව නේද? ඉංග්‍රීසි වලින් කියන්නේ I can't imagine you with a beard. She finally said. This is the most beautiful lake that I have ever seen. මේක තමයි මම මෙච්චර කාලෙකට දැකපු හොඳම විල. හොඳම විල කියන්න තමයි the most beautiful lake කියලා කියන්නේ. මම මෙච්චර කාලෙකට දැකපු කියන්න තමයි that I have ever seen කියන පදය පාවිච්චි කරන්නේ. This is the most beautiful lake that I have ever seen. It's impossible for me to be there before 8 p.m. ඔයාට කොහෙට හරි එන්න කියනවා. ඔයා කියනවා මට ඒ වෙලාවට කලින් යන්න බැරි වෙයි. impossible කියලා කියන්නේ කරන්න බෑ, හැකියාවක් නෑ කියන එක. 8ට කලින් ඉන්න එක නම් මට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. It's impossible for me to be there before 8 p.m. Do you believe 9 is an unlucky number? සමහරු හිතනවා එක එක ඉලක්කම් අවාසනාව ගෙන දෙනවා කියලා. ඔයා විශ්වාස කරනවද 9 අවාසනාවන්ත ඉලක්කමක් කියලා? තව ඉලක්කමක් තියෙනවා මම අහපු 13 කියන එකත් මෙහෙමයි කියලා. ඉතින් ඔයා විශ්වාස කරනවද 9 නපුරුයි කියලා, unlucky කියලා? Do you believe 9 is an unlucky number? What's the difference between religion and philosophy? ඔයාලා අහලා තියෙනවද ආගම සහ දර්ශනය ගැන? ආගම කියන්නේ ඔයා අදහන ආගම, philosophy එකක් කියන්නේ මොකක් හරි දර්ශනයක්. ඉතින් මොකක්ද මේකේ වෙනසක් තියනවද? What's the difference between religion and philosophy? Don't ride your bicycle on the pavement. Pavement කියන්නේ පදික වේදිකාවේ. පදික වේදිකාව කියන්නේ මිනිස්සුනේ. ඉතින් ඔයාගේ බයිසිකලේ පදික වේදිකාවේ පදවන්න එපා. Don't ride your bicycle on the pavement. I never imagined we'd end up like this. මෙතන we'd කියලා කියන්නේ we would කියන එක. මම කවදාවත් හිතුවේ නෑ අපි මෙහෙම වෙන් වෙයි කියලා. අපේ සම්බන්ධතාවය මේ විදියට නවතී කියලා. I never imagined we would end up like this. What is the best way to get rid of stress immediately? ඔයාටත් ආතතිය එහෙම නැත්නම් ස්ට්‍රෙස් එක තියෙනවද? Get rid කියලා කියන්නේ ඒකෙන් මිදෙනවා, අත් මිදෙනවා, අයින් වෙනවා කියන එක. හොඳම විදිහ මොකක්ද? ආතතියෙන් අත් මිදින්න. ඒ වගේම ඉක්මනින්. What is the best way to get rid of stress immediately? Don't be so impatient. There's no need to hurry.
patient කියන්නේ ඉවසනවට, impatient කියන්නේ ඉවසීම නැතිකමට. ඉවසීම නැති කලබල වෙන්න එපා. Don't be so impatient. There's no need to hurry. අපිට ඕන වෙලාවක් තියෙනවා. ඒ නිසා කලබල වෙන්න කිසිම හේතුවක් නැහැ. ඒක නිසා ඉවසීමෙන් ඉන්න. It's impossible for me to explain it to you. මට ඔයාට ඒක පැහැදිලි කරන එක නම් කරන්න අමාරු දෙයක්, කරන්න බැරි දෙයක්. It's impossible for me to explain it to you. He has to overcome his inability to do public speaking. Inability එකක් කියන්නේ නොහැකියාවක්. He has to overcome. ඔහුට සිද්ධ වෙනවා ඒ නොහැකියාව පරාජය කරන්න. ඒ වැඩේ කොහොම හරි දිනන්න, ඕවර්කම් කරනවා කියලා කියන්නේ අපි ඒ වැඩේ කොහොම හරි කරනවා කියන එක. මොකක්ද කොහොම හරි කරන්නේ? එයාට තියෙනවා නොහැකියාවක්. ප්‍රසිද්ධ ස්ථානවල කතා කරන්න. ඒ නොහැකියාව එයා අතික්‍රමණය කරන්න ඕන, ඒක පරාජය කරන්න ඕන, ඕවර්කම් කරනවා කියන්නේ ඒක. He has to overcome his inability to do public speaking. His large income enables him to travel abroad every year. Travel abroad කියන්නේ පිටරටවල සංචාරය කරනවා කියන එක. එහෙම කරන්න විශාල ආදායමක් ඕනේ. ඔහුගේ විශාල ආදායම නිසා හැම වසරකම පිටරට සංචාරය කරන්න ඔහුට පුළුවන් වුණා. His large income enables him to travel abroad every year. Tone of voice can indicate feelings. කටහඬේ ස්වරයෙන් කියන්න පුළුවන් මොන වගේ හැඟීමකින්ද එයා ඉන්නේ කියලා. Tone of voice කියලා කියන්නේ කටහඬේ ස්වරූපය. සමහර ටිකක් තරහින් කතා කරනවා, දුකින් කතා කරනවා. මේකට තමයි tone of voice කියලා කියන්නේ. ඒකෙන් කියන්න පුළුවන් එයා මොකක්ද ඒ වෙලාවේ හිතන හැඟීම, දැනෙන හැඟීම කියලා. The sign said private property. Keep out. sign එකක් කියන්නේ හිතන්නකො බෝඩ් එකක් කියලා. ඒ බෝඩ් එකෙන් කියවෙන්නේ, සලකුණෙන් කියවෙන්නේ මේක පුද්ගලික දේපලක්. private property කියලා කියන්නේ මේක පුද්ගලික දේපලක්, පොදු දේපලක් නෙමෙයි. keep out. මේකට ඇතුළු වෙන්න එපා, එළියෙන් ඉන්න. She was awarded the Nobel Peace Prize. ඇය නොබෙල් සාමය ත්‍යාගයෙන් පිදුම් ලැබුවා. She was awarded the Nobel Peace Prize. It is probable that he will be back tomorrow. හෙට ඔහු ආපහු එන එක වෙන්න පුළුවන් දෙයක්. හෙට ඔහු ආපහු එන්න ඉඩ තියෙනවා. It is probable that he will be back tomorrow. Let me know if you have any problems. ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට ඒක කියන්න. Let me know if you have any problems. ඔයාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක මට කියන්න. The profits are shared out equally among the partners. ලාභ සමානව හවුල්කරුවන් අතර බෙදා හැරලා තියෙනවා. The profits are shared out equally among the partners. Partners කියලා කියන්නේ ව්‍යාපාරයේ හවුල්කරුවෝ, equally කියලා කියන්නේ සමානව, shared out කියලා කියන්නේ බෙදා හැරලා තියෙනවා කියන එක. How much time and energy do you spend on this project? ඔයා දන්නවා project එකක් කියන්නේ මොකක් හරි ව්‍යාපෘතියක්. ඔයා කොච්චර කාලයක්, මහන්සියක්, ශක්තියක් මේ ව්‍යාපෘතිය වෙනුවෙන් ගත කරන්න ඔයා සූදානම්ද? How much time and energy do you spend on this project? Very few people can pronounce my name correctly. සමහර නම් තියෙනවා අපිට හරි අමාරු උච්චාරණය කරන්න. ඉතින් ටික දෙනෙක්ට විතරයි මගේ නම හරියට උච්චාරණය කරන්න පුළුවන්, හරියට කියන්න පුළුවන්. Very few people can pronounce my name correctly. If I were you, I would propose to her. If I were you කියලා කියන්නේ මම ඔයා වුණා නම් කියන එක. මං ඔයා වුණා නම් මං ඇයට විවාහ යෝජනාවක් ගේනවා, ආදර යෝජනාවක් ගේනවා. If I were you, I would propose to her. She'll do anything to protect her children from harm. ඇය ළමයි අනතුරු වලින් බේරගන්න, ආරක්ෂා කරන්න, අනතුරකින් ආරක්ෂා කරන්න ඇයට පුළුවන් ඕනම දෙයක් කරයි. She'll do anything to protect her children from harm. ඉතින් ඔයාට මේ වාක්‍ය 25න් කීයක් මතක තියාගන්න පුළුවන් වුණාද? ඔයා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් මොන වගේ වීඩියෝස්ද ඔයාට හදන්න ඕනේ? ඒකත් පහලින් කියාගෙන යන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.